අයිබෝන් අද තරඟාව පත්තරෙන් එකක් වීක්ලි රවුන්ඩ් අප් මුලින්ම හරස්තල බඩු 10ක් ළඟදීම හිඟවෙයි ට්‍රැවල් බබල් ගම් සීනි හොරා කාපු සතස කූඹියා ලී විකුණන වනජීවියෝ ඉන්දියාවේ පොල් පැලේ යන ට්‍රම්ප් කොරහත් බිඳගෙන යයිද ගලවල බලමු අදත් පත්තරෙන් එකක් ඊයේ පටන් ගන්නකොටම ආවා නියම නිවුස් එකක්. ජීවිතාන්තය දක්වා හිරේ ගිය ඌවතැන්නේ සුමන හිමිට ජනපති සමාව. මේ ඌවතැන්නේ සුමන හිමි කියලා කියන්නේ මීට අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා අර පන්සලේ ආයුධ තොගයක් තිබිලා හම්බ වෙච්ච හමුදුරු අන්තිමට මට ඔප්පු කරගන්න පුළුවන් උනේ T56 දෙකකුයි ජීවුන්ඩ වගේ කුයි තිබුණ කියලා විතරයි. ජීවිතාන්තය දක්වා ස්ථිර දඩුවම් නියම වුණා ගිය අවුරුද්දේ. ඔන්න දැන් ඌවතැන්නේ සුමන හමුදුරුවන්ට ජනපති සමාව හම්බ වෙලා තියෙනවා. ඊළඟට ඔයා තමයි. අනිත් අය දන්නවද නේද මම මේ කාටද කතා කරන්න කියලා? ඊළඟට එයා. ගිය සතියේ මුලදීම අමාත්‍ය ප්‍රසන්න රණතුංග ප්‍රකාශයක් කරලා තිබුණා සංචාරකයන් ගැන අනියත බියක් එපා. එරටදීත් PCR කරනවා. මෙරටදීත් PCR කරනවා. ඔක්කොම නෙගටිව් නම් විතරයි සංචාරයට එක්කන් යන්නේ කියලා. හැබැයි ඉතින් එහෙම කිව්වට ඉතින් ඒ යුක්‍රේන ජාතිකයන් අතර කොරෝනා රෝගීන් හම්බෙලා සෆාරි රියදුරන් නිරෝධායනයට යවන්න වෙලා ඔක්කොමත් වෙලා ඔය කියනකොට ඔහොමම කණ්ඩායම් 9ක් ඇවිල්ලා තියෙනවා යුක්‍රේන ජාතිකයන් මේ වෙනකොට. එහෙම කණ්ඩායම් 9ක් ඇවිල්ලා තිබුණාට අනියත බියක් එපා කියලා කිව්වට සංචාරක නියම ව්‍යාපෘතියේ අඩුපාඩු පිළිලා කියලා සංචාරක අධිකාරියේ සභාපතිනිය ඇමති ප්‍රසන්නට ලිපියක් ලිව්වා සතියේ මැද කාලේ පහුවෙගෙන එනකොට. කියන්නේ බබල් තියනවා නේද? බබල් ටක් ගාලා පුපුරනවානේ. ඉතින් මේ ට්‍රැවල් බබල් කියලා ඉතින් අරගෙන ආවා බබල් එක පිපුරුවා. දැන් ඒ සීන් එකේ තමයි ඒක තියෙන්නේ. අනික ඉතින් මේ සංචාරක නියම ව්‍යාපෘතිය අඩුපාඩු තියනවා කියලා ඉතින් අමුතුවෙන් ලියුම් ලියලා පෙන්නන්න ඕනේ. මෙහෙම මොකේද දන්නේ අඩුපාඩු නැත්තේ නේද? අඩුපාඩු තිබුණා කියලා නවත්තන්න බෑනේ. අඩුපාඩු තිබුණා කියලා නවත්තන්න බෑ. දැන් ආණ්ඩුවේ කොච්චර අඩුපාඩු තියෙනවද? අඩුපාඩු තියෙනවා කියලා දෙකට යන්න කියන්නේ. නිකන් බලන්න පොලිසිය කොච්චර අඩුපාඩු තියෙනවද? පොලිසිය වහලා දාන්න බෑනේ. අඩුපාඩු මැද ඉදිරියට යන්න ඕනේ නේද? කොහොමද අඩුපාඩු මැද ඉදිරියට යනවා ඉතින්. SB දිසානායක මහත්මයා කියනවා මෙහෙම කොවිඩ් වසංගතයේ ඉදිරියේ ජාතිය ආගම වැනි දේ පටලවා නොගෙන බොරදියේ මාළු බෑමට උත්සාහ නොකර රට මේ උදුරින් ගලවා ගැනීමේ උත්සාහයට සියලු දෙනා කැපවීමෙන් දායක වෙන්න ඕනේ කියලා. මේ ආටිකල් එකේම අගට වෙනකොට කියනවා අපේ අල්ලපු ඉන්දියාවේ කොවිඩ් රෝගීන් මිලියන 10ක් මරණ 1,50,000ක් වෙලා තියෙනවා කියලා. තවමත් ඉන්දියාවේ මරණ දිනකට 300කට ආසන්න ප්‍රමාණයක් සිදු වෙනවා. ඒ වගේම දිනපතා රෝගීන් 20,000ක් පමණ මේ රෝගයට භාජනය වෙනවා කියලා SB දිසානායක මහත්මයා කියලා තියෙනවා. තව බඩක් පෙන්නන්න. පොඩි බඩක් මේක මේ ඉන්දියාවේ විදේශ සම්බන්ධතා ඇමතියාවනේ ලංකාවට පහුගිය සතියේ S ජයසංකර් එයයි අපේ ජනාධිපතිතුමා අතර පැවතිච්ච සාකච්ඡාවේදී මෙන්න මෙහෙම එකක් කතා වෙලා තියෙනවා. කොහොම එකක්ද කියනවනම් COVID-19 වසංගතය නිසා බිඳවැටුණු සංචාරක ව්‍යාපාරයේ යලි පණ ගැන්වීමේ අවශ්‍යතාව ගැන දෙපාර්ශ්වයේ අදහස් හුවමාරු කරගත්ත මාලදිවේ ඉන බබල් ක්‍රමවේදයට සංචාරකයන් ගෙන්වා ගැනීම දිගටම කරමින් සිටිනවා. ඉන්දියානුවන් විශාල පිරිසක් දැනටමත් එහි ගිහින් වසංගතය නිසා ඇති වූ ආතතියෙන් මිදීමට සංචාරයේ නිරත වීමට ජනතාව කැමැති. නවදිල්ලි නුවර හෝටල් දැන් ඉන්දියානුවන්ගෙන් පිරී ගිහින් ශ්‍රී ලංකාවට යන ලෙස ඔවුන් දිරිගන්වන්න අපිට පුළුවන්. දැන් SB දිසානායක මහත්මයා අර උඩ කියනවා 1,00,000 ගණන් කරලා දවසකට මරණ 300ක් විතර වාර්තා වෙනවා. දවසකට 20000ක් විතර රෝගීන් වාර්තා වෙනවා කියලා. ඒ ඇස්සේ අපි ඊළඟ බබල් එක ඉන්දියාවත් එක්ක තමයි ප්‍රොජෙක්ට් එකක් දාගන්න මේ try එක තියෙන්නේ. එක වලක බේබ වැටලා ඒක නැගිටලා ගිහින් ඊළඟ වලට පනිනවා. පරු රටවල් අප්පා. කුරුණෑගල නගර මැදේ පිහිටා ඇති රජපිහිල්ල උද්‍යානයේ තිබූ විශාල ගස් 32ක් කපා දැමූ බවට කුරුණෑගල නගරාධිපතිට චෝදනා එල්ල වෙලා
කියලා තියෙනවා. මෙයාම තමයි අර එකපාරක් අර මේ රාජ්‍ය සභා මණ්ඩපයක්ද මොකද්ද කඩලා මයිලකටවත් අත තියාගන්න බැරි වෙච්ච එක්කෙනානේ මේ තුෂාර සංජීව. ඒ මහත්තයාගේ නම. එයා කියලා තියෙනවා රජපිහිල්ල උද්‍යානයේ මේ වන විට සංවර්ධන කටයුත්තක් සිදුවන නිසා එම උද්‍යානයේ ඇති අනවශ්‍ය ගස් කිහිපයක් කපලා දැම්මා කියලා. මේක මේ කියන්නේ ලෝකේ උණුසුම් කරණයට පත් වෙමින් පවතින යුගයක් නේ. එතකොට මේ අපිට තියෙන කාබන් ටික අවශෝෂණය කරන මේ විශාල ගස් අනවශ්‍ය වෙන්න බෑ ලෝකෙට. ඒ හැම ගහක්ම අතිශයින්ම අවශ්‍යයි. ඉතින් මේ මහත්තයට ඒක කියලා වැඩක් නැහැ. සීනි කාපු කූඹි හොයාගෙන යන්න හදන්නේ. සීනි ආනයනයේදී කෝටි දහසක වංචාවක්. තුන් කට්ටුවකට චෝදනා CID-ට පැමිණිලි. සතස හිටපු සභාපතිවරයා පාරිභෝගික අධිකාරිය සහ විල්මා ආයතනයේ එක්ව මෙරටට සීනි ආනයනය කරමින් රුපියල් කෝටි 10කට අධික මුදලක් වංචා කර ඇතැයි ජනතා විමුක්ති පෙරමුණ 4 වෙනිදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේ පැමිණිල්ල සම්බන්ධයෙන් ජවිපේ මධ්‍යම කාරක සභික වසන්ත සමරසිංහ අදහස් දක්වමින් කියලා තියෙනවා මෙම වංචාව හෙළිකිරීමෙන් පසුව සතොස සභාපතිවරයාට ප්‍රමිති ආයතනයේ සභාපති ධූරය ලබා දුන් බව කී හෙතේම වංචාව පුටුමාරුවෙන් වසා ගැනීමට පසුගිය ආණ්ඩුවද උත්සාහ කළ බව සඳහන් කළා කියලා තියෙනවා. මාර ආතල් වැඩේ තියෙන්නේ. ඒ කියන්නේ සීනි ටිකෙනුත් හොරකම් කරපු එකාව දඬුවමක් හැටියට ගිහිල්ලා දානවා ප්‍රමිති ආයතනයේ සභාපති කරලා. මාරු ඒ කියන්නේ මුදල් ඇමති හොරකම් කළාම ඌව විදේශ ඇමති කරනවා. අගමැති හොරකම් කරපුවාම ඌව ජනාධිපති කරනවා. ජනාධිපති හොරකම් කරපුවාම ඌව ආපහු අගමැති කරනවා. මේ කියන්නේ අපිට පේන්නේ මේක ටිකක් ඒ කියන්නේ හොරකමක් කරන්න පුළුවන් කියන්නේ ඉතින් ඕන වැඩක් කරන්න පුළුවන් දක්ෂයෙක් නේ. එයාට තැන දෙන්න ඕනේ නේද? ලී ආනයනය සීමා කරන්නයි වනජීවීය රජයෙන් ඉල්ලයි කියලා එකක් තියෙනවා. මෙරටට ලී ආනයනය සීමා කිරීමට හෝ විශාල බද්දක් පනවන ලෙස වනජීවී සහ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව රජයට දන්වලා තියෙනවා. මෙහෙම දන්වන්න හේතුව තමයි දැව සංස්ථාවට අයත් ගබඩාවල දැව විශාල ප්‍රමාණයක් ගොඩ ගැහිලා තියෙනවා. ඉතින් මේ ඒ ටික විකුණ ගන්න විදියක් නැහැ ලී මෙහෙට ගෙන්නන හින්දා. එහෙනම් ඒ ගෙන්නන එක එක්ක නවත්තන්න එක්ක බද්දක් ගහන්න මේ දැව සංස්ථාවේ තියෙන ලී ටික විකුණ ගන්න. වනජීවී සහ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව. ඒගොල්ලොම තමයි ලී විකුණන්නේ. ඒගොල්ලන්ගේ ලී ටික විකුණ ගන්න ඕනේ නැත්නම් පිටරටින් ලී ගේන්න බෑ. මට තේරෙන්නේ නැහැ අප්පා මිනිස්සු හදාගෙන තියෙන ලෝකෙ මොන වගේ විගණනක්ද කියලා. පහුගිය සතිය ආපු තව මේ උද්‍යෝගිමත් නිවුස් එකක් තමයි මේ මෙන්න මේක. අත්‍යවශ්‍ය ආහාර 10ක් අවම මිලට මාස 6ක්. වෙළඳ ඇමති තොග වෙළඳුන්ට එහෙම කිව්වයි කියලා තියෙනවා මේ බඩු අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය තමයි සහල් පිටි සීනි පරිප්පු බිත්තර ආදී අත්‍යවශ්‍ය ආහාර එහෙම කිව්වම ඉතින් ගොඩක් දුරට උතන ඔය ලූණු හාල් මැස්සෝ සැමන් වගේ තව දේවල් ටිකක් මේකට එකතු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ ටික ඔන්න මේ සහන මිලට හම්බ වෙනවා නික අවම මිලකට ස්ථාවර මිලකට හම්බ වෙනවා කියලා තමයි ඉතින් මේ කියන්නේ. සන්තෝෂයි නේද? හම්බෙයි. ඒක ගොඩක්ම වෙන්න ඉඩ තියෙන්නේ සහන මිල ආපු ගමන්ම මේ බඩු 10 මේක වෙනවා. කණ්ඩ නැති වෙන සින්නක් එන්නේ. ඒ කියන්නේ සහන මිලට මේ බඩු නෑ ගන්න කියලා. කඩේ නෑ. අතරමැදියෝ හංගලා කියයි වෙලෙන්දෝ හංගලා කියයි. ඊට පස්සේ මේ අතරමැදියන්ට එරෙහිව ඇමති අවි අමෝරාගෙන හාල් මැස්ස මාෆියාව, සැමන් මාෆියාව, බීලූන් මාෆියාව කියලා අර ඉතාලියේ මාෆියාවට ලැජ්ජ හිතෙන මාෆියාවල් වගේක් හැදෙනවා මේ. ඊට පස්සේ මේ මාෆියාවල් එක්ක ඉතින් එයා සටන් කරලා මොකුත් කරගන්න බෑ. මාෆියාව පරද්දන්න බෑ. ආජන්ටිනාව ගබ්සාව නීතිගත කළා පහුගිය සතියේ. ආජන්ටිනාවේ ගබ්සා පනත සම්මත වීමෙන් පසුව එරට කාන්තාවන් බුවනෝස් අයස්හි වීදිවලට බැස සිය සතුට පළ කරන්නට වූ. ඒ කාන්තාව දන්නවා හෝ සතුටු වෙනවා. තමන්ගේ සිරුර ගැන තමන්ට තීරණ ගන්න අයිතිය හම්බ වෙන එක ගැන. අපේ ඉන්නවා ඒකට මරු කාන්තාව කියන්නේ මෙන්සස් වුණාම ඇඳගන්න පෑඩ් එක නිකන් දෙනවා කුපදී ඕවා කතා කරනවා තනියදී ඕවා කියන්නේ ඒවද ඊයෝ අපේ හස්බන්ඩ් උත් දන්නේ අපිට ඕක වෙනවද කියලා එහෙම කියන මේ කියන්නේ
සංජීවනී වීරසිංහ කියලා ගායිකාවක් ඒ මහත්මිය ඔහොම ප්‍රසිද්ධියත් කිව්වා. ඒ හොගදෙනෙක් ඒ වෙනුවෙන් විරුද්ධව කතා කළා මේ ඒ රටවල් වල ඒ වගේ සාධනීය පියවරයන් ගනිමින් ඉස්සරහට යනවා ලෝකෙ. සතිය අග වෙනකොට අගමැතිතුමා කිව්වා නැගෙනහිර ජැටිය විදේශයකට විකුණන්නේ නැහැ. අගමැති අවධාරණය කරයි කියලා තියෙනවා. මීටර 1300 සංවර්ධනය කර ඇත්තේ 440යි. ඉතිරි වැඩවලට ඩොලර් මිලියන 590ක් ඕනේ. වාසිදායකව වැඩේ පවත්වාගෙන යන්න කමිටු දෙකක් පත් කරලා තියෙනවා RMA කියලා. මේ ඉන්දියාවේ ආදානි සමාගම හෝ වෙන යම් සමාගමකට හෝ නැගෙනහිර ජැටිය විකුණනවාද නැද්ද කියන සංවාදයක් විමසනවා. විකුණන්නේ නැහැ. විකුණන්නේ නැහැ. ඒකම වාර්තා වෙනවා ඉන්දියාවේ කොවිඩ් එන්නත බෙදා හැරීමේදී ශ්‍රී ලංකාවට ප්‍රමුඛතාව. ඉන්දිය විදේශ අගමැති ජනපති ගෝඨාභයට කියයි කියලා. ඉන්දියාව හරි හොඳයි නේද අප්පා. ජැටියත් එපා. බෙහෙතුත් දෙනවා. ඉන්දියාවට ඇත්තටම ගියාත් අපේ සහෝදරයෙක්ද කොහෙද නේද? පුදුම ආදරයක් අපේ රටට තියෙන්නේ අප්පා. හරි ෂෝක් ඉන්දියාව. හරි ෂෝක්. අන්තවාදය පෝෂණය කරන්නන්ට තරාතිරම නොබලා ක්‍රියා කළ යුතුයි. කවුද දන්නවද කියලා තියෙන්නේ? විමල් වීරවංශතුමා. සතිය අවසන් වේගෙන එනකොට ට්‍රම්ප්ගේ ආධාරකරුවෝ වොෂින්ටනයේ කලබති. ඔය වගේ නිවුස් තමයි එන්න පටන් ගත්තේ. 4 දිනක් මරුට තත්ත්වය පාලනය කරන්න ප්‍රාන්තවලින් බලමුළු කැඳවයි මුළු නගරයටම ඇඳිරි නීතිය. කියලා ඉතින් මේ ට්‍රම්ප්ගේ ආධාරකරුවෝ මේ ට්‍රම්ප්ගේ පරාජය අසාධාරණයි. ඒක එහෙම නෙවෙයි මේක වංචාවක් වෙලා තියෙනවා. ට්‍රම්ප්ට ගෙදර යන්න දෙන්න බෑ. අර මේ ගාලා ඉතින් ට්‍රම්ප්ගේ ආධාරකරුවෝ වීදි බහැලා අරගල කරන්න උද්ඝෝෂණ කරන්න පටන් අරගෙන ඒකට ඉතින් අර මේ පොලිසිය ඉතින් බලය පොඩ්ඩක් පාවිච්චි කරලා මේත් එහෙමනේ පොඩ්ඩේ හැම හැමනකොට ඉතින් අවම බලය පාවිච්චි කළාම ඉතින් 7-8 දෙනෙක් සෙට් පොච්චි වෙනවා. ඉතින් ඒව අවම බලය පොඩ්ඩක් පාවිච්චි කරලා වෙන්න ඇති 4 දෙනෙක් මැරලා තියෙනවා. ඉතින් මේ ඇති වෙච්ච තත්ත්වය ගැන ලෝකෙ වටේම රටවල් අප්‍රසාදය පළ කළා. ඒ කියන්නේ මේ ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික කාරණයක් බලය හුවමාරු වීම සෞම්‍යව සුමුදුව සිද්ධ වෙන්න ඕනේ. ඡන්දකින් හරි මොකකින් හරි තීරණය ආවට පස්සේ බල හුවමාරුව ගැටුමකින් තොරව සිද්ධ වෙන්න ඕනේ කියන එක. ඉතින් මේ මූලික කාරණා මේ විදිහට උල්ලංඝනය වෙන එක කැතයි ඇමරිකාව වගේ රටක් ඇතුළේ කියලා ලෝකේ දැන් ඒ සම්බන්ධයෙන් අප්‍රසාදය පළ කළා මේ පහුගිය සතිය ඇතුළේ. කොහොම හරි ට්‍රම්ප් අනුගාමිකයන්ගේ බාධා කිරීම මැද ඇමරිකාවේ ජනාධිපති ජෝ බයිඩන් බව කොංග්‍රසය නිල වශයෙන් ප්‍රකාශ කරලා තියෙනවා. රිපබ්ලිකන් පාක්ෂිකයන් සහ විශේෂයෙන් අන්තවාදී ට්‍රම්ප් අනුගාමිකයන් මැතිවරණ විද්‍යාලීය නියෝජිත ඡන්ද ගණනය කිරීම සහ නිල වශයෙන් නිවේදනය කිරීම වළක්වන්න දිගින් දිගටම උත්සාහ කළා කියලා තියෙනවා. ඉතින් ඒ උත්සාහයන් ව්‍යර්ථ වෙමින් කොහොම හරි ඒ තීරණයට ඒගොල්ලෝ ඇවිල්ලා තියෙනවා. දැන් ඉතින් ට්‍රම්ප්ට යන්න වෙයි කොහොමත් යන්න වෙනකොට ඉතින් අමාරුයි. යන්න කැමති නෑ. යනකොට රිදෙනවා නේද? පුරුදුයි කලින් දැකලා පුරුදුයි වගේ ගතියක් කරනවද ඔයගොල්ලන්ට? මට නේද එහෙ එයා තමයි මෙහෙ මෙයා කියලා බයි මට හිතෙන්නේ. ඕ එහෙ එයා මෙහෙ මෙයා වගේ තමයි. ඒ ඔය මෙහෙ කියලා වෙනසක් නෑ. මේ මිනිස්සුත් ඉන්නවනේ මේ එයාගේ පස්සෙන් හරි මෙයාගේ පස්සෙන් හරි ගිහිල්ලා බලය කියලා කියන්නේ මරලා හරි ගන්න ඕන එකක් කියලා හිතන හැම මොංගල් ඔටුව සෙට් එකක් ලෝකේ හැම රටකම ඉන්නවා. ඉතින් ඒ ඉඳීමේ ප්‍රතිඵල තමයි මේ පේන්න තියෙන්නේ. එහෙනම් කුඩු කරපු ස්මාරක මත ඉදිවෙන සෞභාග්‍ය නගරයට ලබන සතියේ විරිත්තන් දෙන්නම් පත්තරෙන් එකක් කරා.